මචෝ අද අපි කතා කරන්න යන්නේ බං ස්ලීපර් PC බිල්ඩ් එකක් ගැන. ස්ලීපි PC බිල්ඩ් එකක් ගැන මොකද්ද මචෝ? ස්ලීපර් PC බිල්ඩ් එකක් කියන්නේ බං පරණ ලඩු ටකරන් හද්දා පරණ අර සුදු පාට උඹලට මතක ඇති ඉස්සර ඔෆිෂියල් ටේබල් උඩ තිබුණේ. අන්න ඒ වගේ කේෂින් එකක් ගෙන ඇල්ලා මචෝ. මේක ඔක්කොම සුද්ධ කරලා බේත් ඔක්කොම ගාලා ලක්ෂණ කරලා ඒකට ගානවා මචං අම්මට සිරි වෙලා තනකොළ ගැලවිලා යන හાર્ඩ්වෙයාර් ටිකක් අම්මා SSD ගාලා ග්‍රැෆික් කාඩ්ස් ගාලා ඇතුළ විතරයි මචං. හැබැයි පිටින් මචං එන ගූගොඩ වගේ තමයි පේන්නේ. ආයි අප්පෝ ලඩු කේසින් එක ගන්න අප්පෝ පරණ කම්පියුටර් යන්නේ ඔය චාටර් රෑ එහෙම තමයි පිටින් දැක්කම පේන්නේ මචං. හැබැයි ඇතුළේ බං අම්මට සිරි තනකොළ ගලවගෙන යන හાર્ඩ්වෙයාර් ටිකක් දාන්නේ. ඉතින් ස්ලීපර් PC බිල්ඩ් කියන එක බං ලංකාවේ තට්ට කුකුලන්ට අලුත් කන්සෙප්ට් එකක් මචං සීන් එක. ලංකාවේ තට්ට කුකුලන්ට ස්ලීපර් බිල්ඩ් වදින්නේ නැහනේ. අපි මචං හැම වෙලෙම බලන්නේ පුක දීලා හරි කොල්ටි කේසින් එකක් ගහගන්නනේ ඔක්කොටම කලින්. හැබැයි ස්ලීපර් PC බිල්ඩ් එකේදී ඒකේ අනිත් පැත්ත මචං වෙන්නේ. ඒ කියන්නේ ඒකේ ආතල් එක ගන්නේ දැන් අපි අරවේ ආතල් එක ගන්න බං අර ලයිට් වලින්නේ. දැන් මේකේ ආතල් එක ගන්න මචං වෙනේ උන්ව සර්ප්‍රයිස් කරලා. ඒ කියන්නේ නිකන් ගෙදෙට්ට නිකන් යාළුවෙක් එනවා වගේ හිතහන්කෝ. ඈපෝ නැද්දකින් මොන උත්තක්ද බං මේ අයියෝ පරණ කම්පියුටර් යන්නේ. මේ ආතල් එකක් ගන්නවනේ. යා බා උත්ත දාලා බලංකෝ පරණ කම්පියුටරේ ගැම්ම දාලා බැලුවා මචං අම්මට උඩු ඇමිනෙනවා දාලා පල්ට ස්පීඩ් කම්පියුටර් එකක් තියෙන්නේ. ඒ ආතල් එක තමයි බං ස්ලීපර් PC බිල්ඩ් ආතල් එක තියෙන්නේ. ඒ කියන්නේ RGB ආතල් එක වගේම මේකත් වෙනත් ආතල් එකක්. එහෙම තමයි එක එක ආතල් තියෙනවා ඉතින් එක එකට. ස්ලීපර් PC බිල්ඩ් ආතල් එක බං පිටරට උන්නම් ගොඩක් ගන්නවා. ලංකාවේ තට්ට කුකුළු මචං වැඩිපුර ස්ලීපර් PC බිල්ඩ් කියන සීන් එකට තාම එන්ටර් වෙලා නැහැ. අපේ උන් ගොඩක් එන්ටර් වෙලා ඉන්නේ ගේමින් PC බිල්ඩ් සීන් එකටනේ. දැන් ස්ලීපර් PC බිල්ඩ් එකක් කරන්න බං ඇත්තටම මචං ලංකාවේ උන්ට මේක පට්ට. මොකද ටික ලෝ බජට් ගහන්නත් පුළුවන් නේ. උඹලට හොයාගන්න තියෙන්නේ බං ඔය කඩකඩේකින් හරි කොහේ හරි අයින් කරලා දාපු පරණ තඩි කේසින් එකක් බං. ඉඩ තමයි ඕනේ මචං. මොකද ඉඩ ඇතුලේ තියෙනවා නම් බං මේක ඇතුලේ අපිට ඔය එක එක ගැජට් කෑලි හොයන්නවල උඹට කියන වෝටර් කූලින් හිටන් ගන්නවා මචං සමහරුත් හරිද මේ වෝටර් කූලින් අය වගේ අයිටම් බං ඇතුලේ එල්ලන්න බං ස්පේස් එක තියෙන්න බෑ කම්පියුටර් ඇතුලේ ලොකු ස්පේස් එකක් තියෙන උත්තක් හොයාගන්න ඕන කොහොම හරි. එතකොට හැම මගුලම ඕක ඇතුලේ එල්ලලා හැබැයි මචං ගෙනහැල්ලා අර පරණ අර Pentium 2 3 කියලා උඹලට මතක ඇති අර ලස්සන ස්ටිකර් තියෙන්නේ බං Intel කියලා Intel Pentium කියලා ගහපු ඒ වගේ අනාථ ස්ටිකර් එහෙම ගහලා තමයි තියෙන්නේ. දැක්කා නෙද්දකින් මොකද්ද බං මේ උත්ත මේවා කම්පියුටර්ද කියලා අන සයිස් එකට තියෙන්නේ. ඒකේ ආතල් එකේ මොකෙක් හරි අහම සර්ප්‍රයිස් ආතල් ලැබ්බා. අම්මට සිරි තනකොළ ගැලවිගෙන යනවා අම්මට හුඩු යකෝ මේක එහෙම එකක් වෙන්නේ. ඉතින් ඒ වගේ ආතල්ලයක් ගන්න පුළුවන්. ඔයාලන්ට ස්ලීපර් PC බිල්ඩ් එකක් මේක කරද්දි මචෝ පොඩි සීන් ටිකක් ඔළුවේ තියාගන්න ඕනේ. මොකද මේ පරණ කේසින් වල මචං අර වගේ ෆෑන් කවුළු අම්බානක් නැහැ. ඒ කියන්නේ උඹලට සමහරලාවට යකඩ විදින්න යකඩ කපන්න මචං ඒවට රෙඩි පිට මචං සීන් එකට එන්ටර් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඕන හුත්තක් කරලා මේක හදලා ගන්නවා කියන උණ තියෙන්න ඕන මචං. ඒ කියන්නේ ඇම්ම බා දැන් ගේමින් PC බිල්ඩ් එකක් කරද්දි අපිට මාර ඇම්මනේ මචං. ඒ කියන්නේ අම්මා කොහොම හරි මම ලයිට් තියෙන කේසින් එකක් ගහගන්නවා කියලා ඒක පුක හරි දෙනවනේ මචං. ඒ වගේ තමයි මේකේ ෆුල් ඇම්මෙන් මචං වැඩේ කරන්න ඕනේ. ඇම්මෙන් වැඩේ කරොම් මචං ගේම ගහගන්න පුළුවන්. ඒක වෙන මාතල් ලැබ්බන් මටත් අයිඩියා එකක් තියෙනවා මචං. එහෙම පුකේම්මක් තියෙනවා ස්ලීපර් PC බිල්ඩ් එකක් ගහන්න. ඇත්තටම මේ දවස්වල පොඩ්ඩක් සම්තින් එක නෑ අතේ නෑ. නැත්තම් මචං මම උඹලට ගහලා දානවා quality PC බිල්ඩ් එක. ස්ලීපර් PC බිල්ඩ් එකක් ඇත්තටම කිව්වෝ ආයි මචං වීඩියෝ එකකින් සෙට් වෙන උඹලා ප්‍රාර්ථනා කරපල්ලා මට ස්ලීපර් PC බිල්ඩ් එකක් ගන්න සල්ලි සෙට් වේවා කියලා. අනාථ කුකුලෙක් කියලා ඉන්නේ මේ දවස් ටිකේ සල්ලි නැතුව. මේ එනම් මචෝ ආදරේ ඔන්න නිකන් තියෙන එක කමෙන්ට් එකක් දාලා උඹලා අදහසත් කියාගෙන බලයල්ලා ලයික් එක ෂෙයා එකක් දාලා සපෝට් එකක් දියම් මචං බෙල් අයිකන් එකත් ක්ලික් කරාම සබ්ස්ක්‍රයිබ් කරලා ආදරේ ඉතින් උඹලට ගොඩක් උම්මා ගොඩයි අම්මා ගින් වරෙන් බුදු සරණයි දෙවි පීඨයි ගැම්මා.